එතකොට ඕනෙම කෙනෙක්ට මේ විදිහට සරල වෙබ්සයිට් එකක් CMS එකක් පාවිච්චි කරලා හදාගන්න පුළුවන්. නමුත් ඒ හදන හැම වෙබ්සයිට් එකක්ම හොඳ වෙබ්සයිට් එකක් වෙන්නේ නැහැ. කිසියම් ගුණාත්මක භාවකින් යුතු හොඳ වෙබ් අඩවියක් හදාගන්න නම් සැලකිය යුතු කරුණු කීපයක් මෙතෙන්දි පැහැදිලි කරනවා. පළවෙනිම දේ තමයි වෙබ්සයිට් ඩිසයින් එක. ඒ කියන්නේ අපි මේ හදන වෙබ්සයිට් එක හරි විදිහට මේකට අන්තර්ගත කරන තොරතුරු මොනවද? ඒ තොරතුරු වර්ගීකරණය කරන්නේ කොහොමද කියන දේ හරියට ප්ලෑන් කරලා ඊට පස්සේ හොඳ ටෙම්ප්ලේට් එකක් ඒ කලර් ස්කීම්ස් අපේ ඕගනයිසේෂන් එකට කොයි විදිහටද හරියන්නේ. ඒ විදිහට හොඳට ප්ලෑන් කරලා මේ ඩිසයින් එක කරන එක ඉතා වැදගත්. එතකොට මේ වෙබ්සයිට් එක ඩිසයින් එකේ ආකර්ශනීය බව විතරක් නෙමෙයි ඒ වෙබ්සයිට් එකේ තොරතුරු මහජනතාවට ඉතා පැහැදිලි ලෙස ලබා ගන්න පුළුවන් වෙන විදිහට ඒ ඩිසයින් එක කරන එක ගොඩක් වැදගත් වෙනවා. විශේෂයෙන් රාජ්‍ය ආයතනයකට වෙබ් අඩවියක් නිර්මාණය කරනකොට. උදාහරණයක් විදිහට මේ වෙබ් අඩවිය ගත්තොත් මෙතනදී අපිට පැහැදිලිවම පේනවා අවශ්‍ය තොරතුරු ටික ලේසියෙන් අරගන්න පුළුවන් විදිහට මේකේ ඩිසයින් එක කරලා තියෙනවා. ඒ වගේම මේ මේන් ෆෝකස් එක මොකක්ද මේ රාජ්‍ය ආයතනයේ ඒ විදිහට රාජ්‍ය ආයතනයක වෙබ්සයිට් එකක් හදනකොට එතනදී ඒ ආයතනයේ මොනවද ප්‍රධාන වශයෙන් ලබා දෙන සේවාවන් මොනවද කියන එක පරිශීලකයාට ඉක්මනින්ම බලා ගන්න පුළුවන් වෙන විදිහට ඒ වෙබ්සයිට් එක නිර්මාණය කරන්න ඕනේ. ඒ වගේම තමා මූලික වශයෙන් තියෙන්න ඕනේ වෙබ් පේජස් ටික අනිවාර්යෙන්ම ඒ වෙබ්සයිට් එකට ඇතුළත් කරලා තියෙන්න ඕනේ. සර්විසස් පේජ් එක, about us, contact us page එකක්. ඒ විදිහට මූලික විස්තර ඇතුළත් කරලා මේ වෙබ්සයිට් එකක් හදන එක ගොඩක් වැදගත් වෙනවා මෙතනදී. ඒ වගේම තමා වෙබ් අඩවියට තොරතුරු ඇතුළත් කරනකොට ඒ අදාළ තොරතුරු ඇතුළත් කරන්න ඕනේ වගේම ඒ ඇතුළත් කරන තොරතුරු නිවැරදි තොරතුරු වෙන්න ඕනේ. තොරතුරු වල නිවැරදිතාවය තවදුරටත් තහවුරු කරන්න මේ තොරතුරු දිනෙන් දින යාවත් කාලීන කරන්න ඕනේ. සමහර වෙබ් පේජස් අපි දකිනවා ඒ වෙබ් පේජස් වල මේ විදිහේ ඩමී ටෙක්ස්ට් තමයි තියෙන්නේ. එතකොට අපි අනිවාර්යයෙන්ම බලන්න ඕනේ අපි හදන වෙබ්සයිට් එකේ කන්ටෙන්ට් එක නිවැරදි කන්ටෙන්ට් එකක්ද තියෙන්නේ කියන එක. දෙවැනි කාරණාව තමයි අපි මේ හදන වෙබ්සයිට් එක මොබයිල් ඔප්ටිමයිස් වෙන්න ඕනේ. ඒ කියන්නේ අද ගොඩක් යූසර්ස්ලා ගත්තොත් මේ හැමෝම පාවිච්චි කරන්නේ ස්මාර්ට්ෆෝන් එකක් එහෙමත් නැත්නම් ටැබ්ලට් එකක්. එතකොට අපි වෙබ්සයිට් එකක් හැදුවහම ඒ වෙබ්සයිට් එක මේ ඕනෙම ඩිවයිස් එකක හරි විදිහට අපිට බලා ගන්න පුළුවන්කම තියෙන්න ඕනේ. මේ ෆන්ක්ෂනැලිටිස් ඒ විදිහටම වැඩ කරන්න ඕනේ ඕනෙම ඩිවයිස් එකක. උදාහරණයක් විදිහට මෙතන පෙන්වන්නේ ස්ක්‍රීන් සයිසස් දෙකක්. එකක් ටැබ්ලට් එක තියෙනවා, ස්මාර්ට්ෆෝන් එක තියෙනවා. ටැබ්ලට් view එකේ ගත්තොත් එතනදී සමහරට හරි විදිහට ඔයාලගේ සයිට් එක ඩිස්ප්ලේ වෙන්න පුළුවන්. නමුත් ස්මාර්ට්ෆෝන් එකේදී ඔයාලගේ සයිට් එක බලනකොට මේ විදිහට ෆොන්ට් ඕවර්ලැප් වෙලා එහෙමත් නැත්නම් මේන් මෙනු එක මේ විදිහට යනවා නම් එතකොට මේක මොබයිල් ඔප්ටිමයිස් වෙබ්සයිට් එකක් නෙමෙයි. එතකොට මෙතනදී යූසර් කෙනෙක්ට මේ ලින්ක් ක්ලික් කරන්න අමාරු වෙනවා. සමහර විට මේන් මෙනු එක හරි විදිහට හැදෙන්නේ නැහැ මොබයිල් view එකේදී. ඒ වගේ ගැටලු එන්න පුළුවන් හරි විදිහට මේක මොබයිල් ඔප්ටිමයිස් විදිහට ඔයාලගේ වෙබ්සයිට් එක හැදුන්නේ නැතුවහම. එතන සාම්පල් වෙබ්සයිට් එක ගත්තොත් මෙතනදී මේ වෙබ්සයිට් එක CMS එකක් පාවිච්චි කරලා හදපු නිසා ලේසියෙන්ම අපිට එක්ස්ට්‍රා වැඩක් කරන්න නැහැ මෙතනදී. මොකද මේ මොබයිල් ඔප්ටිමයිසේෂන් එක අපිට මේ ටෙම්ප්ලේට් එකෙන්ම මෙතනදී ලබා ගන්න පුළුවන්. මේකේ අපි බැලුවොත් උදාහරණයක් විදිහට මේකේ ඩිවයිස් එක චේන්ජ් කරලා බැලුවොත් මේ විදිහට අපේ සයිට් එක ඒ ස්ක්‍රීන් සයිස් එක අනුව වෙනස් වෙනවා. මේන් මෙනු එක මේ විදිහට වෙනස් වෙලා හැදිලා පෙන්නනවා. ඒ වගේම තමා කන්ටෙන්ට් එකත් ඒ ස්ක්‍රීන් විඩ්ත් එකට අනුව හැදිලා මේ විදිහට ඕගනයිස් වෙලා පෙන්නනවා.